සුබ දවසක් වේවා කියලා මගේ යාළුවෝ සියලු දෙනා පිළිගන්නවා. අද ඔයගොල්ලන්ට අරන් එන්න හිතුවා සෝලාර් චාර්ජරයක් හදන විදිය. මම හිතුවා මේ දවස්වල ලයිට් යන හින්දා හුඟක් අයට ෆෝන් charge කරගන්න බැරි ප්‍රශ්නකුත් තියෙනවා. ඒ නිසා මට හිතුණා මේ සෝලාර් ෆෝන් චාර්ජරයක් නිර්මාණය කරන විදිය කියලා දෙන්න. මම ඒකට යොදා ගන්නවා මේ තින සෝලාර් පැනල් එක. මේ සෝලාර් පැනල් මම ටිකක් පාවිච්චි කරපු සෝලාර් පැනල් වගේක්. නමුත් මේ හොඳ තත්ත්වෙන් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේකේ සයිස් එක දාලා තිනවා XD 110 වැඩි කිරීම 60. මේකේ සාමාන්‍ය වෝල්ටේජ් එක වෙන්නේ 5.5ක් 6ත් අතර වෝල්ටේජ් එකක් මේකේ තියෙනවා. ඊට අමතරව මිලි ඇම්පියර් 160ක ධාරිතාවයක් තියෙනවා. නමුත් අපිට මේ වගේ එක සෝලාර් සෙල් එකකින් නම් මේ ෆෝන් එක charge කරගන්න ධාරාව මදි. ඒ නිසා දැනට මාස 7ක් තියෙන මේ සෝලාර් සෙල් තුනම මම යොදාගෙන සෝලාර් පැනල් එක නිර්මාණය කරන්න තමයි අදහස් කරේ. ඒක සඳහා අපට අවශ්‍ය වෙන මේ වගේ USB කනෙක්ටර් එකක් ඕන වෙනවා. මේක ඔයාලට කම්පියුටර් එකකින් හරි පරණ ෆෝන් charger එකකින් හරි ගත්ත හැකි. මම මේක පාසලම තියෙනවා. අපි මේකට 78.5 කියන රෙගියුලේටර් IC එක යොදා ගන්නවා. ඒකට හේතුව තමයි මේකේ දැන් උපරිම මේ සෝලාර් පැනල් එක උපරිම කාර්යක්ෂමතාවය එන වෙලාවට වෝල්ට් 6ක් පමණ වෝල්ටේජ් එකක් එනවා. නමුත් අපිට ෆෝන් charger එකට අවශ්‍ය වෙන්නේ වෝල්ට් 5යි. ඉතින් වෝල්ට් 6ක වෝල්ටේජ් එකක් આવොත් ෆෝන් එකට එන වෝල්ටේජ් එක වැඩි නිසා උපකරණ වලට හානි සිදු වෙන්න පුළුවන්. ඒ නිසා අපි මේ රෙගියුලේටර් සහ මේ 1 ඇම්පියර් හෝ මේ IN 4007 කියන රෙක්ටිෆයිඩ් ඩයෝඩ් එක යොදා ගන්නවා. අපි මේ සර්කිට් එක හදන විදිහත් මම ඕගොල්ලන්ට කියලා දෙනවා. ඊට අමතරව අපි මේ සෝලාර් පැනල් එක හදන්න මේ වගේ ප්ලාස්ටික් හරි ලී හරි මේක නම් PVC වලින් හදාගත්ත මේ පොඩි මැට් එකක් ඒ වගේ එකක් යොදාගෙන අපි මේ ආකාරයට මේක අලව ගන්නවා. ඉස්සරෝම මේකට අලව ගන්න ඕන. අපි දැන් මේ සෝලාර් පැනල් එක මේ විදිහට අලව ගත්තා. දැන් ඔයගොල්ලන්ට පේන මේ දෙපැත්තේ මේකේ ධන සහ ඍණ අග්‍ර තියෙනවා. අපි ඒවා සමාන්තරගතව සම්බන්ධ කරගෙන ඉමු. මේ ධන ඍණ අග්‍ර පාස්ස ගන්න මේ වගේ කම්බිය මම පාවිච්චි කරනවා. මම මේ නිල් පාට වයර් එක ධන වශයෙන් උත් සුදු පාට වයර් එක ඍණ වශයෙන් උත් පාවිච්චි කරන්න යන්නේ. බණ්ඩ යාළුවනේ දැන් මම මේක දැන් අපි සෝලාර් පැනල් තුනම සමාන්තරගත සම්බන්ධ කරගෙන ඉවරයි. දැන් අපි මේකේ වෝල්ටේජ් එක ටෙස්ට් කරලා බලමු. දැන් මේ ඊටම අඩු ආලෝකයේ තියදී තමයි අපි මේ වෝල්ටේජ් එක චෙක් කරන්නේ. උඹට දැන් ඔබට පේන වෝල්ට් 4.58ක් පෙන්වනවා. මේ දැන් සූර්යාලෝකයේ නැතුව මේ තියෙන්නේ. මේ අඩු වෝල්ටේජ් එකක් දැන් මේ තියෙන්නේ. දැන් හොඳටම ඉරේල තිබ්බ මීට වඩා වැඩි වෝල්ටේජ් එකක් අපිට ගන්න පුළුවන්. යාළුවනේ දැන් මම මේ කලින් පාස්සගත USB කනෙක්ටර් මේ තියෙන්නේ. අපි මේකේ USB කනෙක්ටරේ මේ අග්‍රයට ධන වයර් එක සහ මේ අග්‍රයට ඍණ වශයෙන් තමයි කරන්ට් එක දෙන්න තියෙන්නේ. දැන් අපි එහෙනම් මේ 78.5 කියන රෙගියුලේටර් මේකට සම්බන්ධ කරගන්නවා. මෙන්න මේ ආකාරයට තමයි පරිපතේට රෙගියුලේටර් සම්බන්ධ කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මේ ඍණ අග්‍රය USB එකේ ඍණ අග්‍ර කෙලිම පාසල තියෙනවා. ඊට පස්සේ මේ අවුට් එක ඒ කියන්නේ මේ රෙගියුලේටඩ් අවුට් 5 වෝල්ට් අවුට් එක අපි මේ ඩයෝඩ් එක හරහා USB කනෙක්ටරේ ධන අග්‍රයට සම්බන්ධ කරගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා මම මේ කාර්යයට මේකේ අවුට්පුට් එක ධනග්‍රයට සම්බන්ධ කරලා තියෙනවා. ඒකවල වෙන මේ 100 මයික්‍රෝෆෝට් කැපැසිටර් දෙක සෙට් කරගන්නවා සමාන්තරගතව. අපි දැන් මේක ටික පාස් අගෙන ඉමු. ඔයගොල්ලන්ට පේනවා දැන් මම මේ සර්කිට් එක හදාගෙන අවසానයි.
මේ සර්කිට් එකේ ඩයග්‍රෑම් එකක් මම මේ වීඩියෝ එකේ තියෙනවා. ඕගොල්ලන්ගේ ඩයග්‍රෑම් එක බලාගෙන මේ සර්කිට් එක හදන්න පුළුවන්. මේක සිදුවෙන්නේ මේකයි. මෙතනින් ඉන්පුට් වෝල්ටේජ් සෝලාර් පැනල් එකේ ඉන්න ඉන්පුට් වෝල්ටේජ් එක මෙන්න මේ පින් එකට සෙට් වෙනවා. ඒ අතරම මේ සමාන්තරගතව 100 මයික්‍රෝෆැරඩ් කැපැසිටර් එක ඉන්පුට් එකේ output පැත්තේ 100 වෝල්ට් UF කැපැසිටර් එක සම්බන්ධ වෙලා තිනවා. මෙතනින් සෝලාර් පැනල් එකට ඉන්පුට් වයර් එක ඉන්පුට් ධන වයර් එකත් සෝලාර් පැනල් එකට ඉන වයර් එකත් මේ රෙගුලේටරේ දාන පින් එකට සෙට් වෙනවා. ඊට පස්සේ මේ රින වයර් එක USB කනෙක්ටර් රින වයර් එකට සම්බන්ධ වෙනවා. මෙන්න මෙතන රින වයර් එක. ඊට පස්සේ මේ ධන අවුට්පුට් එක, ඒ කියන්නේ රෙගුලේටරෙන් යන 5 වෝල්ට් අවුට් එක මෙතන මේ රෙක්ටිෆයර් ඩයෝඩ් එක හරහා USB පින් එකේ ධන වයර් එකට සෙට් වෙනවා. එතකොට මෙතනින් කොච්චර වැඩි වෝල්ටේජ් එකක් ආවත් වෝල්ට් 5ක අවුට් එකක් විතරයි මේ රෙගුලේටරෙන් යන්නේ. දැන් අපි මේ පරිපතේ සෝලාර් පැනල් එකට සම්බන්ධ කරලා පරීක්ෂා කරලා බලමු. ඉනග්‍රේටර් සම්බන්ධ කරනවා. රෙගුලේටර් හිනා ඊට පස්සේ රෙගුලේටරේ ධන අග්‍රේට සම්බන්ධ කරනවා. රෙගුලේටර් ඉන්පුට් පැත්තට සම්බන්ධ කරනවා සෝලාර් පැනල් එක. ඔන්න දැන් මම මේ පරිපතේ සම්පූර්ණ කරලා තියෙන්නේ. දැන් මම මේ ආකාරයට මේකට මේ සර්කිට් එක සම්බන්ධ කරගෙන තිනවා. මේක 78.5 රෙගුලේටර් දාපු සර්කිට් එක තියෙන්නේ. දැන් අපි එහෙනම් මේක පරීක්ෂා කරලා බලමු. මේ ආකාරයට රණ්ඩ පේනවා. දැන් රිමෝට් වෝල්ට් 4.38ක වෝල්ටීයතාවයක් දැන් සෝලාර් පැනල් එකකින් එනවා. දැන් මේ වෙලාවේ මම මේ හවස තමයි මේ වීඩියෝ එක කරන්නේ. හවස 3:00ට විතර. දැන් වර්ෂාව අධික වෙහිකල් වල තියෙන වෙලාවක් මේ වෙලාවේ වෝල්ට් 4.39ක් එනවා. දැන් අපි බලමු මොබයිල් ෆෝන් එක charge කරලා. නැත්නම් මම දැන් මේ රවුටර් එකට සෙට් කරනවා. දැන් ඔයගොල්ලන්ට වෙන්නේ රවුටර් සම්පූර්ණයෙන්ම ඔෆ් වෙලා තියෙන්නේ. දැක්ක නේද? දැන් charge වෙන්න පටන් ගත්තා මේ. දැන් රවුටර් charge වෙනවා. ඔයගොල්ලන්ට මේක ෆෝන් එක මගේ ටැබ් එකේ charge කරලා පෙන්නන්න යන්නේ. දැන් මේ වෙලාව හවස 3ට විතර ඇති. දැන් වහිබර වෙලාවක්. දැන් මම මේ charging connector එක මේකට සම්බන්ධ කරනවා. අපි බලමු මේ වෙලාව වැඩ කරනවද කියලා. දැන් මේ වෙලාව එච්චර එළියක් එන්නේත් නැහැ. මොකද අඩු ආලෝකයක් තියෙන්නේ. අපි බලමු දැන් ඔන්න මම මේ විදිහට සම්බන්ධ කරා. ඔව් ඔයගොල්ලන්ට මේ උඩට පේන මේ දැන් ෆෝන් එක charge වෙනවා. මේ වෙලාව හෙන අඩු එළියක් තියෙන්නේ දැන්. දැන් ඔබන්ට ෆෝන් එක ඔටෝ ඔන් වෙන්න පටන් ගන්නවා. දැන් ෆෝන් එක ඔටෝ ඔන් වෙනවා. ඔයගෙම බලමු පවර් බැංක් එකට දාලා පවර් බැංක් එක මගේ පවර් බැංක් එකේ දැන් charge වෙනවා. ඕක තමයි යාළුවනේ අද මම ගෙනව වීඩියෝ එක. ඔයගොල්ලන්ට සෝලාර් පැනල් එකක් හදාගන්න උදව්වක් විදිහට තමයි මම මේ වීඩියෝ එක අද ගෙනාවේ. නමුත් දෙයක් කියන්න ඕන මම මේ සෝලාර් පැනල් එක හැදුවේ මම ඊට අවුරුදු ගණනාවකට කලින් AliExpress එකකින් ගෙනපු සෝලාර් සෙල් කීපකින් තමයි මම මේක ඇත්තටම හැදුවේ. මට මේකට නම් ලොකු මුදලක් ගෙන රුපියල් 900ක වගේ මුදලක් තමයි වැය වුණේ. නමුත් දැන් වර්තමාන ඩොලර් එකේ රුපියලේ අගේ බාල්දු වීම නිසා වර්තමාන මිල ගැන නම් මට මේ සම්බන්ධව අදහසක් නැහැ. නමුත් ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එක පොඩ්ඩක් සර්ච් කරලා බලන්න. අඩුවට ගන්න තිබ්බොත් මේ වගේ එකක් හදා ගන්න පුළුවන්. හැබැයි කඩේ තියෙන සෝලාර් ෆෝන් සෝලාර් චාර්ජර් එකට වඩා මේකේ කාර්යක්ෂමතාවය ගොඩක් වැඩි. මොකද මේකේ මිලි ඇම්පියර් 500ක් විතර වගේ කරන්ට් එකක් එනවා. හින්දා මේ කඩේ තියෙන සෝලාර් පැනල් එකකට වඩා කාර්යක්ෂමතාවය ගොඩක් වැඩි. එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවාට. මාව ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් මම ගිහින් එන්න. සුබ දවසක්.